අයිබෝවන් සුබ දවසක්. ඉතින් අපි හැමෝටම අපේ කාලය ගොඩක් වැදගත් වෙනවා. ඉතින් ගොඩක් කට්ටිය කැමති නෑ මෝල් වලට ගිහිල්ලා ඉවරලා කාලේ නාස්ති කරලා ඉවරලා තමන්ගේ පොල් තෙල් ටික හිඳා ගන්න. ඉතින් අද අපි හඳුන්වා දෙන ඔයගොල්ලොන්ට අපේ ගොඩක් කස්ටමර්ස්ලා ඉල්ලීම් කරා ගෙදර ඉඳලා තමන්ගේ කිචන් එකේ තියාගෙන ඉවර වෙලා පොල් තෙල් හිඳින්න පුළුවන් මැෂින් තියෙනවද කියලා. ඉතින් ඒ ඉල්ලීමට කොකෝ ඩ්‍රීම්ස් ලංකා ආයතනය මෙන්න මේ විදිහට ඔයගොල්ලොන්ට අලුත් මැෂින් එකක් එළි දක්වනවා. ඉතින් කොකෝ ඩ්‍රීම්ස් ලංකා ආයතනය කියන්නේ ලංකාවේ මැෂිනරිස් අතින් අංක එකට ඉන්න ආයතනයක්. හැම මැෂින් එකක්ම අපි ගාව තියෙන ඔයගොල්ලොන්ට පෙන්නන්න. ඉතින් ගොඩක් දෙනෙක්ගේ ඉල්ලීම මත මෙන්න මේ පොල් තෙල් හිඳින ගෘහස්ත මැෂින් එක අපි හඳුන්වා දෙනවා. මේක ව්‍යාපාරයක් විදිහට කරන්න පුළුවන් මැෂින් එකක් නෙමේ. මේක තමන්ගේ වේලාව ඉතුරු කරගන්න විවිධ මෝල් වලට යන්නේ නැතුව තමන්ගේ ගෙදර ඉඳන් තියාගෙන වැඩ කරන්න පුළුවන් මැෂින් එකක් කියලා අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ දැනගන්න ඕනේ. මේ මැෂින් එකෙන් ඔයගොල්ලොන්ට පුළුවන් තලවල තෙල් හිඳා ගන්න, ඒ වගේම රටකජු වල තෙල් හිඳින්න පුළුවන්, ඒ වගේම පොල් තෙල් හිඳින්න පුළුවන්. මේ වගේ ගොඩක් දේවල් මේ මැෂින් එක ආධාරයෙන් කරන්න පුළුවන් ගෙදර කිචන් එකේ තියාගෙන. ඉතින් මේ වගේ මැෂින් එකක් ගත්තොත් ඔයගොල්ලොන්ට සෞඛ්‍ය ආරක්ෂිතව ආහාර නිෂ්පාදනය කරන්න පුළුවන්, තෙල් නිෂ්පාදනය කරන්න පුළුවන්. ඒකට හේතුව තමයි මේ මැෂින් එක ඇවිල්ලා තියෙන්නේ 100%ක්ම සුදු යකඩ වලින්. සුදු යකඩ කියන්නේ මල අල්ලන්නේ නෑ, දිරන්නේ නෑ. ඔයගොල්ලොන්ට සෞඛ්‍ය ආරක්ෂිතව පොල් තෙල් ටික නිෂ්පාදනය කරගන්න පුළුවන්. ඉතින් යකඩ නැති නිසා සුදු යකඩෙන් මේ මැෂින් එක ඉතාමත් හොඳට ක්‍රියාකාරීත්වය වැඩ කරනවා. මේ වගේ මැෂින් එකක් ගන්න බලාපොරොත්තු වෙන කෙනෙක් කොකෝ ඩ්‍රීම්ස් ලංකා ආයතනයට අනිවාර්යෙන්ම එන්න. මේ ගැන වැඩි විස්තර ඔයගොල්ලොන්ට දැනගැනීමේ හැකියාවක් තියෙනවා. මේ ගැන වැඩි විස්තර දැනගන්න මං ඔයගොල්ලොන්ට ටෙලිෆෝන් නම්බරය දෙන්නම් 077 360 90 28, එසේත් නැතිනම් 076 410 31 80ට කතා කරන්න වැඩි විස්තර ටික ඔයගොල්ලොන්ට දැනගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ගොඩක් කට්ටියට දැනගන්න මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න කියලා ඉල්ලීමත් එක්ක නැවතත් අපි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. වීඩියෝ එක නැරඹූ සියලුම දෙනාට බොහොම ස්තුතියි.